මේ අර කමියුනිකේෂන් එකේ තරුෂි නංගි ඔයාගේ නම්බර් එක ඉල්ලනම මොකක් හරි උදව්වක් ඉල්ලගන්න හරිද? දෙන්නේ එහෙම නෑ හරිද? මේකෙන්ම කතා කරලා ෂේප් කරන්න. උඩ කියන. හෙලෝ නංගි. හෙලෝ අයියේ. ඔව් කියන්න. මට ඔයාගේ නම්බර් එක පොඩ්ඩක් දෙන්නකෝ. මේ නංගි මේ මම නම් දැන් උදව් කරන එක නවත්තලා තියෙන්නේ. අනේ ඔයා එහෙම කියන්න එපා නංගි, මොකක් හරි දන්නේ නැති දෙයක් නේ අහනව ඇත්තේ. කියලා දෙන්න. මේ ඔව් නංගි මං ඔව් දැන් නවත්තලා තියෙන්නේ මොකද මේ මගේ විශ්වාසය දැන් බිංදුවට වැටිලා තියෙන්නේ මේ. ඔයාට මං කියන දේ තේරෙනවනේ? තේරුණා තේරුණා. මං දැන් යාළුවන්ට උදව් කරලා මේ මේ මට දැන් 7 7 වැටිලා තියෙන්නේ. හා හා. ඔයාට මං කියන දේ තේරුණා නේ? තේරුණා. ඔව් මං දැන් යාළුවෝ 5 දෙනෙක් විතර උදව් කරලා තියෙනවා. ඒ මාගේ ඉතින් විශ්වාසය බිඳලා තියෙන්නේ. මට ඉතින් මේ 6 වෙනි පාරකටත් මේ රැවටෙන්න බැහැනේ. ඔයාට මං කියන දේ තේරෙනවනේ? ඔව් තේරුණා. ඔව් මේ ළඟදී මගේ යාළුවෙක්ට මං සල්ලි වගයක් දුන්නා. මේ 34345ක්. සල්ලි ඉල්ලද්දි මේ යාළුවා මග අරිනවා. ඉතින් එහෙම බෑනේ නේ නංගි. මේ සෝරි නංගි ආ. ඔයාට තේරුණා නේ මං කියපු දේ මේ පැහැදිලි නේද? හරි අයියේ වැඩේ හරි. හරි හරි නංගි මේ අනේ සෝරි ආ. හරි ඕකේ බයි. බයි. එහෙම ඉතින් මේ අපිට පුළුවන් නේ අපිට අපේ වැඩ තියෙනවනේ. එක එකාගේ වැඩ. පස්සට කරදර. ඔහොම කියපු හින්දා හොඳයි දැන් ආයේ ජීවිතේට කෝල් එකක්වත් දෙන්නේ නෑනේ. මට දෙන එකකුත් නෑ.